හායි කොහොමද? ඉතින් මේ පෝස්ට් එක දාන්නේ ජොබ් හොයන කට්ටියට, අසරණ වෙලා ඉන්න අයට, ජොබ් එකක් හොයාගන්න විදියවත් දන්නේ නැති කෙනෙකුට තමයි මේ පෝස්ට් එක දාන්නේ. මම දැක්කා වේකන්සීස් තියෙනවා නෙස්ටෝ එකේ සේල්ස් සුපර්වයිසර්ස් වෙජිටබල් ඩිපාර්ට්මන්ට් එකේ. කවද්ද තියෙන්නේ walk in interviews? මැයි 26 සවුන්දා තියෙන්නේ උදේ 9 ඉඳලා 12 වෙනකන්. ඉතින් කැමති අය ක්වොලිෆිකේෂන්ස් තියෙන අයට පුළුවන් walk in interview එකට ගිහිල්ලා try කරන්න, සමහර විට ජොබ් එක හම්බෙයි. ඉතින් ආයෙත් කියනවා මම ජොබ් හොයලා දෙන කෙනෙක් නෙමෙයි. නමුත් නොදන්න අයට, අසරණ වෙලා ඉන්න අයට තමයි මම මේ උදව් කරන්නේ. මෙහෙම මම දකින හොඳ කම්පැනිස් වල පෝස්ට් මම ෂෙයා කරනවා. ඉතින් try කරන්න ගිහිල්ලා ඇප්ලයි කරන්න. මේ වීඩියෝ එකත් එක්ක මම පෝස්ට් එක දානවා. හරියට කියවලා බලලා ඇප්ලයි කරන්න. හැමෝටම ජය වේවා. පරිස්සමෙන් ඉන්න.